ගෞරවණීය නමස්කාරය පුද කරනවා ස්වාමීන් වහන්සේට. මීළඟට අපි අරමුණු පැහැදිලි කර දීම සඳහා යනවා. අපි ආරම්භ කරපු තැන ඉඳලා ඉදිරියට යාමට මත්තෙන් අපි ඉල්ලීමක් කරනවා ඔබෙන්. ඔබ දන්නවා පසුගිය අප්‍රේල් මාසයේ 21 වන දිනය මෙරටේ ඉතිහාසයට එක් වෙන්නේ බොහොම අඳු ඛේදජනක දිනයක් හැටියට. ඒ වගේම එතනින් එහාට තවත් අවුරුදු 10ක් ඈතට යනවා නම් 2009 වර්ෂයේ ඉඳලා අවුරුදු 30ක් දක්වා ඈත අතීතයට යද්දී අපේ ඉතිහාසය සටහන් වෙන්නේ අපේ රටේ ඉතාමත්ම ජව සම්පන්න ශක්ති සම්පන්න තරුණ පරපුරක් නිරපරාදී අභාවයට යාමට සිදු වුණු යුගයක් හැටියට. මේ සියලු දෙනාම රට වෙනුවෙන් තමන්ගේ මහත් වූ මෙහෙවර ඉටු කරලා තමන්ගේ ජීවිත පරිත්‍යාග කළා. මේ සියලු දෙනාම වෙනුවෙන් අපි විනාඩියක නිහඬවක පළ කරමින් ඒ ඔවුන්ට දක්වන්න පුළුවන් ආචාරය දක්වා සිටිමු. අපි අද මෙතන එකතු වුණේ. ඔබ දන්නවා අපේ මේ රටේ වර්තමාන තත්ත්වය දිහා බැලුවාම සෑම තැනකින්ම කියවෙන කතාවක් තිබෙනවා. මේ 225ම අපිට එපා. ඇයි මේ රටේ ජනතාව අද එතනට ඇවිත් තියෙන්නේ? අපි මේ මාස එකමාරකට දෙකකට පමණ පෙර සිදුවුණු සිදුවීම දිහා බැලුවොත් අපට ඇති වෙන්නේ මෙරටේ නායකත්වයේ අරගෙන මෙරටේ ජනතාවගේ වගකීම් පිළිබඳව ඒ වගකීම අරගෙන ඉන්න උදවිය මෙරටේ ජනතාව වෙනුවෙන් සාධාරණයක් ඉටු කරනවාද කියන එක සම්බන්ධයෙන් අපේ 21 වන දින ප්‍රහාරය සම්බන්ධයෙන් මෙරටේ ආරක්ෂක අංශ බුද්ධි අංශ සියලු කරුණු කාරණා වාර්තා කරලා තියෙද්දී මේ ප්‍රහාරය වළක්වා ගැනීමේ හැකියාව ඕනතරම් ඉඩකඩ ලබා දී තිබියදී වළක්වා ගත නැති කී ඛේද වාචකය අපිට අදටත් විඳින්න සිද්ධ වෙලා තිබෙනවා. අදටත් ඒ විනාශයත් එක්ක ත්‍රෝහල් ගත වෙලා ඉන්න බොහෝ දිනෙකේ අභාවයන් සටහන් වෙමින් තිබෙනවා. මොකද මේ සිද්ධ වුනේ? මේක පමණක් නොවේ. අපි මේ රටේ කොතන ගියත් කොහේ බැලුවත් හැමතැනකම පේන්න තියෙන්නේ මහ ඛේද වාචකයක්. අනුරාධපුරය, පොළොන්නරුව, හම්බන්තොට, මොනරාගල මේ ප්‍රදේශවල ජනතාව අද ඇඳන් වලට වෙලා පණ අදින තත්ත්වයට පත් වෙලා තිබෙනවා වකුගඩු රෝගය නිසා. ඔවුන්ගේ ජීවිත නොවේද කියලා අපට අද ප්‍රශ්නයක් වෙන තත්ත්වයට මේ දේශපාලකින් හැසිරෙන්නේ. මෙවැනි වාතාවරණයක් තුළ කෘෂිකර්මාන්තය සිය ජීවනෝපාය මාර්ගය කරගත්තු ජනතාව අද කබලෙන් ලිපට වැඩිලා අන්ත අසරණ තත්ත්වයට පත් වෙලා තිබෙනවා. පාරට ගිහිල්ලා වාහනික නගින්න ගියාට පස්සේ ඒ වාහනේ නැගලා නිදහසේ තමන්ගේ සේවාස්ථානට ගිහින් ඒ සේවාව කරන්න පුළුවන් තත්ත්වයක් අද තියෙනවාද කියන ප්‍රශ්නයක් තිබෙනවා. වාහනයක තෙරපිලා මිරිකිලා පුඩ් බෝඩ් එකේ එලිලා ජීවිතයේ පරදුවට තියලා තමයි යන්න සිද්ධ වෙලා තියෙන්නේ. බස් එකේ නැගගත්, කෝච්චියේ නැගගත් මේ දෙකේම එකම තත්ත්වය. ඒ විතරක් නෙවෙයි, අපිට කඩේට ගිහිල්ලා බඩු රොට්ටුවක් ගන්න ගියාම මේ බඩුවල තියෙන මිලත් එක්ක අපේ බොහෝ දිනෙකට ක්ලාන්තිය නොවෙනවා නම් පුදුමයි. එහෙම තත්ත්වයක් තමයි මේ රටේ අද තියලා තිබෙන්නේ. මේකයි ඛේද වාචකය. මේ ඛේද වාචකය පිළිබඳව පුන පුනා මා නැවත ඔබට කියව යුතු නැහැ. ඔබ මේකට සංවේදී නිසායි අද මෙතනට ඇවිත් තිබෙන්නේ. ඉතින් එහෙමනම් අපි දැන් දන්නවා කාරණාව. අරමුණ මේ රට නව දිශාවකට රැගෙන යන දූෂිත දේශපාලන ග්‍රහණයෙන් මුදවා ගැනීමේ වැඩපිළිවෙළක් සඳහා වන පෙළ ගැස්මයි අපි මෙතනින් සටහන් කරන්නේ. එහෙමනම් ඒ සඳහා අපි මේ අපේ කතානායකයා
ඔහු ආරම්භ කරපු අරගලයක් එක්කයි අපි අවුරුදු 10ක් පුරා ගමන් කරපු වැඩපිළිවෙලක සුවිශේෂ කඩයිමක ඉඳගෙනයි අපි අද ඔබ සම්බන්ධ වෙන්නේ. නාගනන්ද ගුරුතුමෝ මහත්මයා තමන්ගේ වෘත්ති ජීවිතය රේගු නිලධාරිවරයෙක් වශයෙන් ආරම්භ කරලා ඒ අනතුරුව තමන්ගේ රාජකාරිය හරියට කරපු නිසා සිද්ධ වෙනවා අවසානයේදී බොරු චෝදනාවකට අල්ලස් ලබා ගැනීමේ චෝදනාවකට හිරේ විලංගුවේ පවා වැටෙන්නට. හැබැයි මේ රටේ සාධාරණයේ සත්‍ය යුක්තිය වෙනුවෙන් මොකක් හෝ උදන වූ රකවරණයක් තිබෙනවා කියන එක අපි පිළිගන්න දෙයක්. ඒ අනුව එතුමා නිදහස් වෙනවා. නැවත රැකියාවේ පිහිටවන්නේ රේගු දෙපාර්තමේන්තුවේ විශේෂ විමර්ශනාංශයේ ප්‍රධානී වශයෙන් උසස් වින්බුත් ලබාගෙන එතනදිත් වැඩි හරියට කරනවා. කරනදී හරියට කරපු නිසා එතුමාට අවසානයේදී මරණ තර්ජනය එල්ල වෙනවා. ඒක එතුමා පැහැදිලි කළ දෙයි. මේ මරණ තර්ජනය කොයිතරම් ප්‍රබලද කියන කාරණාව මම අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. එතුමා සමග සිටි අනිත් රේගු නිලධාරීවරයා සුජිත් ප්‍රසන්න ඔහුට ඔහුගේ ජීවිතයෙන් වන්දි ගෙවන්නට සිද්ධ වෙනවා. එහෙමනම් මීළඟ ගොදුර නාගානන්ද ගුරුතුමෝ මහත්මයා නම් කළ යුත්තේ කුමක්ද? එතුමා ඉගෙන නොසිතුවත් එතුමාගේ ආයතනයේ ප්‍රධානියා තීරණයක් ගන්නවා. දැන් ඔබ මෙතන සිටියොත් දැන් නාගානන්ද මෙතන සිටියොත් ඔහුට සිද්ධ වෙන්නේ කුමක්ද කියන එක. ඒ අනුව ඒ කරන්න පුළුවන් හැම දෙයක්ම කරලා හැකි ඉක්මනින් එතුමාට ආරක්ෂා සහිතව මේ රටින් පිටවීමේ අවස්ථාව සලසා දෙනවා. එතුමාගේ දියණියගේ වයස අවුරුදු 2ක් වශයෙන් තමයි සටහන් වන්නේ. මේ වගේ මහා කැපකිරීමක් කරන්නට සිද්ධ වෙච්ච මේ නාගානන්ද මහත්මයා 2009 මේ රටේ යුද්ධේ නිමාවීමත් එක්ක මහින්ද රාජපක්ෂ මහත්මයා ආරාධනාවක් කරනවා හැම කෙනාටම දැන් විදේශගත වෙලා ඉන්න කට්ටිය ලංකාවට එන්න කියලා. එතුමත් විශ්වාස කරනවා මේ රටේ යම් වෙනසක් කරන්න පුළුවන් වාතාවරණයක් හැදලා තියෙනවා කියලා. ඒ අනුව එතුමා ලංකාවට එනවා. හැබැයි පරණ ක්‍රමයේම හැරෙන්නට අලුත් ක්‍රමයක් මේ රටේ දකින්න ලැබෙන්නේ නැහැ. එතුමාට එතනදී ඒ తත්වයේ වෙනසක් දකින්න බැරි තැන, එතුමාට නිහඬ වෙන්න බැරි තැන අයුක්තියට අසාධාරණට එරෙහිව එතුමාගේ අරගලයේ පටන් ගන්නවා. අධිකරණයට යනවා මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී සිටින නීතිඥයෙක් වශයෙන්. ඒක බරපතල අභියෝගයක්. සමහර කටයුතු වලදී එතුමාට තර්ජන එල්ල නොවුණත් ඒ තර්ජනය එල්ලවීමටත් වඩා ඉහළ අභියෝගයක් එහෙම නැත්නම් භයානක තත්ත්වයන් මැද එතුමා ජනතාව වෙනුවෙන් තමන්ගේ හඬ අවදි කරනවා. අධිකරණයට යනවා. ඔබ දන්නවා දැන් මේකේ ප්‍රතිඵලය මොකක්ද කියලා. අවුරුදු 3කට මේ රටේ ජනතාව වෙනුවෙන් කට ඇරීම තහනම්. හැබැයි එතුමා නිහඬ නැහැ. එතුමා පසුගිය පාස්කු ඉරිදා සිද්ධ වෙච්චි අමානුෂික ඛේදවාචකයේ හමුවේ නිහඬ වෙන්නේ නැතුව තව තීරණයක් ගන්නවා. මේකට වග කිවි යුතුයි කියලා කියන්න පුළුවන් ප්‍රධාන චූතිතයන් 5 දෙනාම එකට එකතු කරලා කොටු කරලා ඔවුන්ට විරුද්ධ අධිකරණයේ ක්‍රියාමාර්ගයක් ගන්නවා. හැබැයි ඒ නඩුව ගන්න වෙලාවේ ඒ නඩුවට වඩා වැදගත් නඩුවක් තිබෙනවා. ඒ තමයි දික්කසාද නඩුව. ඒ නඩුවෙන් එදා ඒ නඩුවට මේ නඩුව යටපත් වෙනවා. ඔන්න ඕකයි තාත්වය. එහෙමනම් අපිට කටක් කරලා කියන්න බැරි වුණත් අපිට පිළිගන්න දෙයක් සිද්ධ වෙනවා. මේ රටේ දූෂිත දේශපාලන ග්‍රහණයට අපේ අධිකරණය යටපත් වෙලා කියන කාරණාව මම එතනින් නතර කරන්නම්. එතනින් එහාට හඬ අවදි කිරීමේ අවස්ථාව අපි එතුමාට ලබා දෙමු. එතුමාගේ හඬ අවදි කිරීමේ අනතුරු අපේ ඊළඟ පියවරට යමු. අපි ගෞරවයෙන් ආරාධනා කරනවා නාගානන්ද ගුරුතුමෝ මහත්මයානි ඔබේ හඬ අවදි කරන්න. මේ රට වෙනස් කිරීමේ තීරණාත්මක ක්‍රියාවලියේ නියමිත වශයෙන් ඔබේ හඬ අවදි කරන්න. අපි ඊට පස්සේ අපි ඔබත් සමඟ සාකච්ඡා කරන්න. ඔබ සමට අයිබෝන්. ගෞරවතර ස්වාමීන් වහන්සේ මෙහි විශේෂ ආරාධනාවක් මත පැමිණ සිටින ඔබ සැම ඉතාමත් ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්න අතර අද මේ විශේෂ වැඩසටහන සංවිධානය කිරීමේ ප්‍රධාන අරමුණු ඉතා සරලව මොකද මේ හැම තැනම ගියාම කියනවා වේගෙන් කතා කරනවා තේරෙන්නේ නැහැ මේ ලැංග්වේජ් එක තේරෙන්නේ නැහැ ඉතාම සරල විදිහට කතා මයිද පුළුවන් තරම් හෙමීට මේ දේ ඔබට කියන්නම් මොකද්ද මේ දියත් කරපු වැඩසටහන ඇයි මේක තියෙන අවුරුදු 71 30 තිබිච්ච අපි පිළිගත් දේශපාලන ක්‍රමය වෙනස් කිරීම සඳහා මොකද්ද අපි තෝරාගත්ත වැඩපිළිවෙල ඇයි ඒකේ වැදගත්කම මේ පණිවිඩය මොන විදිහටද රට පුරා ගෙනියන්න අපි දියත් කරන වැඩපිළිවෙල කියන එක මේක තමයි අපේ අරමුණ ඔබව දැනුවත් කිරීමට
අපි සියලු දෙනාම හොඳටම දන්නවා ශ්‍රී ලංකාවේ දේශපාලනය කියන්නේ අත මහා ප්‍රෝඩාවක්. මේ දේශපාලනය කියන්නේ ශ්‍රී ලංකාවේ රටේ පොදු සම්පත් නිදහසේ මංකොල්ල කන වැඩපිළිවෙලා ලෝක ප්‍රජාවට පේන්න රජයක් තියනවා කියලා පෙන්නනවා. රජයක් කියලා කියන ඔබ දන්නවා ඉතා සරලව කියලා ඔබට තේරෙනවා. අපේ පාර්ලිමේන්තුව කියන වචනේ කවුරුත් තේරෙනවා. පාර්ලිමේන්තුව කියලා තියෙන අපේ මන්ත්‍රීවරු ඉන්න තැන, අමාත්‍ය මණ්ඩලයක් කියලා තියෙන අපේ ඇමතිවරු, රාජනායකයෙක් කියනවා ජනාධිපතිවරයා කියලා. ලෝකෙට පෙන්වනවා මෙන්න මේ ආයතන දෙකක් තියෙනවා, මේ ඔක්කොම සම්මත කරන රටේ මහ ජනතාවගේ ඡන්දයෙන්. ඒ වගේම ලෝකෙට පෙන්වනවා ඒ වගේම අපිට තියෙන හොඳ ප්‍රබලාධිකරණයක් තියෙනවා. වැරද්දක් කළොත් නීතිමය පීවර ගන්න ඒ බලගැන්වීමේ ජනතාවගේ අධිකරණ බලය ක්‍රියාත්මක කිරීමේ අධිකරණයක් තියෙනවා. මේක තමයි ඉතින් ලෝකෙ දකිනවා ඇත්ත තමයි බලන් ගියාම ක්‍රමවේදයක් තියෙනවා ලංකාවේ කියලා. නමුත් යථාර්ථයේ විතරදී සම්පූර්ණ වෙනස්. මේකේ අපිට ලොකු අභියෝගයක් තියෙනවා. මේ රටේ සමස්ත මහ ජනතාවම දැන් මේකට අනුගත වෙලා ඔවුන්ටත් මේකෙන් එළියට එන්න බෑ. ඔවුන්නු දකින මේක තමයි ක්‍රමවේදය. දැන් 71ක් කමන්නේ තවත් උහි ගියාවේ අපි මෙහෙම යන් කියලා. ඒ තරමන අපි මුලා කරලා තියෙනවා. අද බලන්න මේගොල්ලෝ කරන හැටි. අපි කියනවා ස්වාමීන් වහන්සේ, අපි කියනවා මේක ඇල්ලා, අපි කියනවා සද්ධර්මය මත පදනම් වෙත රාජ්‍යයක් කියලා. නමුත් අපේ රාජනායකයෝ හැසිරෙන හැටි බලන්න. මෙහෙම අත මිතුම ලෝගන යන්නේ. නාගානන්ද දැන් අත මිතුම ලෝගන ඉන්නවා. මොනවාද නාගානන්දගේ අතේ ඇත්තේ ඔබ හිතන්න බලන්න. දැන් රාජනායකයෝ අපේ අය ඔබ ඉදිරියට එනකොට එක්කෙනෙක් මෙහෙම අම්බර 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 තියන්නේ. මොනවද ඒගොල්ලන්ගේ ඇත්තේ තියෙන්නේ? මොකද්ද තියෙන්නේ? රත්තරන් ගුල්ලියක්. නාගානන්ද දැන් එක පාවිච්චි කරන්න පටන් ගත්තා. මොකද්ද ඔහුගේ ඇත්තේ ඇත්තේ? නිකන් කඩදාසි ගුල්ලියක්. මේ කඩදාසි ගුල්ලියක්. මේ චේතනාන්විතව ඔබව වංචා කරන නිසා අර අපි අහලා තිනවනේ ඔබ තණ්හා ජායති සෝකෝ තණ්හා ජායති භව. ඕකේ යෙදෙනකොට බය අනිවාර්යයෙන් එනවා. රටේ පොදු සම්පත් නිදහසේ මංකොල්ල කනකොට බය නිකම්ම එනවා අනිවාර්යෙන්. එතකොට ඔබට ඒ බයට තමයි කියලා තිරුපති තරාදිය වාදී වෙන්නේ. එතකොට මෙහෙම වැළුවම ෂර්ට් එක බටනයක් ගැලුවම ඇඟ පුරා මාල මොනද මොනවද සුර තොගේ අපාට. මේ නාගන්න දෙක එක සුරයක්වත් නැහැ. අත බැලුවම අත පුරා නූල් මිටියක් ගැට ගහගෙන. ඇත්තද මේ? හරි මේක ඇයි මේ මංකොල්ලේ යන නිසා මහජනතාවට මුණ දෙන්න බෑ. එළියට බෑල පහර යනවනම් ලෝකෙ කිසිම රටක නැහැ ඔබ දකින්න ඇති. ওই යුරෝපයේ රටවල තනියම පුස්සයිකලගේ රාජනායක යනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඇයට යන්න පුළුවන්? ඉන්නවා මහ විශාල හමුදාවක් එන පාරේ. අපි කානුවට බහින්න ඕනි වාහන පෙළහැරක් එන ඔක්කොම යනකම් අපි නවතින්න ඕන. මේක තමයි අපිට වෙච්ච මහා විනාශය. මේ වැදපිල්ල පටන් ගත්තේ හැබැයි ප්‍රශ්න කතා කරන්න නෙමෙයි. මේ ඔක්කොම දැන් ඇවිල්ලා මොනවද කතා කරන්නේ? මේ වෙන දේවල් ගැන කතා කරලා ඔබට කිසි කෙනෙක් ඇවිල්ලා කියනවාද අපි නිශ්චිත විසඳුමක් ඔබට දෙනවා කියලා? අපි තෝරගත්ත මේ ප්‍රශ්නේ පටන් ගන්න කොහෙද, මේක වැරද්ද පිටිගත්ත කොහොමද, අපි මේකට ස්ථිරසාර වැඩපිළිවෙලක් දෙනවා කියන මේ කිසිම දේශපාලන පක්ෂයකින් ඔබට කියනවාද? මට කියන්න කරුණාකරලා. මේ කවුරුවත් අපි ඔක්කොම හඬනවා, මුළු රටම හඬා වැළපෙනවා, දෙයියනේ අපිට මේ මොකද්ද වෙන්නේ? මාතෘභූමියේ එක එක මිනිහගේ ග්‍රහණයට පත් වෙමින් පවතින අවස්ථාව. ඒ අතර මේගොල්ලෝ ලැජ්ජ නැතුව දෙපැත්තට බෙදා ගන්න හදන වෙන වෙන ජාතික ඡන්ද බලාගෙන අපි ඔක්කොම පාවා දෙනවා. කිසි කෙනෙක් මේ ගැන හඬක් නගන්නේ නැහැ. ඒකයි මම කිව්වේ මේක වෙනස් කරන්න ඕන. මේ පාර ඔබට ඉදිරිපත් කරන්න මේ නාගානන්ද ගේන්නේ අමුතුම වැඩසටහනක්. ඔහු දේශපාලනඥයෙක් නෙවෙයි. අවුරුදු 10ක
ඔබ වෙනුවෙන් මේ අධිකරණය ගෙනිච්ච ඒ තිවුණු සටන මේ නාගනන්දර කිසිම පුද්ගලයගේ දුරේ වැදගත් නෑ. ජනාධිපති වෙන්න පුළුවන්, අමාත්‍ය මණ්ඩලෙ වෙන්න පුළුවන්, මන්ත්‍රීවරු වෙන්න පුළුවන්, අග්‍රමිනිසකාරවරයා වෙන්න පුළුවන්, එහෙම නැත්නම් නීතිපති වෙන්න පුළුවන්, එහෙම නැත්නම් දූෂණ කොමිසම වෙන්න. ඔය කිසිම කෙනෙක් නාගන්දට එක මයිල් ගහකවත් වටිනාකමක් නෑ මංකොල්ලේ දෙනවනම්. කිසිම කෙනෙකුට ඔහුගෙන් සමාවක් ලැබෙන්නේ නැහැ. මෙහෙම ඔබව මේ විදිහට මංකොල්ල කන්න දෙන්න බෑ. ඔහු හමුවේ මේ ඔක්කොම අර සූර්යයා පාවනකොට පින්නි බිඳු වගේ දිය වෙලා යනවා. ඒක වාෂ්ප වෙලා යනවා. ඒක කරන්න මේ විදිහට මේ තීරණය ගන්න සිද්ධ වුණේ මගේ දරුවන්ටත් මගේ මාතෘභූමිය හමු වුණා. මොනවා කළාටද? රටේ නීති ආධිපති වෙනුවෙන් ඒගෙනිච්ච සටනට දැන් ආයෙත් කකුලට දැම්ම කොක්ක අවුරුදු තුනක් දැන් නැවැත්තුවා. මොකද මේ කරන්න හදන්නේ? මොන ක්‍රමවේදයකින් මේ හරි මේ හඳනවද? නමුත් ඒක නවත්තන්න නම් බෑ. සමහරු කියනවා මං යනකොට එහෙම යනවට කියන යන්න එපා, පාර යන්න එපා, වෙඩි තියයි ගහයි රටේ නැති දේවල් කරනවා. නමුත් මේ මාවතේ යන අය හැබැයි තමන්ගේ පාරිශුද්ධත්වයේ 100% ආරක්ෂා කරගන්නවා නම් ඔය මොන සුර ඕනිත් නැහැ, ඔය මොනව ගැට ගහන්න ඕනිත් නැහැ, ඔය මොන රත්තරන් ගුලියක්වත් ඕනේ නැහැ. ඔහු ආරක්ෂා වෙනවා. ඒක ඔහුගේ මැදැකීම. මේ දක්වා 1978 රේගුවට බැඳෙන්නේ ඒ ඉඳලා මගේ නිලධාරීන් කොච්චරවත් ඇසිඩ් ගහලා තියෙනවා, වෙඩි තියලා තියෙනවා, නොයෙකුත් ඉදිරියට මරලා දාලා තියෙනවා. නොයෙකුත් මොන තරම් කරදර දුෂ්කරතාවලට මුහුණ දුන්නත් එහෙම ජීවිත හානියක් ඔහු එහෙම නැත්නම් ශාරීරික පීඩාවක් ඔහුට මුහුණ දෙන්න වෙලා නැහැ. මොකද ඔහුගේ පදනමක් තියෙනවා. ඒක තමයි මම ඔබට සියලු දෙනාට මම මේ ගේන්න හදන පණිවිඩය මේකයි. අපි සියලු දෙනාටම බරපතල වගකීමක් තියෙනවා. අපි පොඩ්ඩක් ආපහු හැරිලා බලමු අපිට වැරදිච්ච තැන කොහොමද, අපි ඒක කොහොමද අපි මිදීම සඳහා මොන වගේ වැඩපිළිවෙලක්ද අපි ගෙනියන්න ඕන කියන එක. මේ පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. අපේ මතකය අවදි කරමු. පසුගිය වසර 71 මුළුල්ලේ මේ පවුල් කීපයක දේශපාලන පක්ෂ වලින් අපිට ලබා දීපු දේ. මේ පසුගිය දැන් දවස් තුනකට ඉස්සෙල්ලා ඔබ දකින්න ඇති අර නවනගර ශාලාවේ පැවති සාකච්ඡාවේදී විගණ කාර්යපතිවරයා ලස්සනට හඳුන්වා දුන්නා මොවුන් 71 තිස්සේ අපිට කරපු දේ. කොහොමද උපින්නවා? මොකද්ද මේ රටක දියුණුව කියන්නේ? මොකද්ද මේ ගොඩනැගිලි ටිකක් හදන එකද? එහෙම නැත්තම් ඔබේ රටක දියුණුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඔබේ ජීවනත්වයේ ඉහළ යාමක් තියෙන ඕනේ. ඔබට සතුටින් ජීවත් වෙන්න පුළුවන් ඉතින් ඒක වැඩපිළිවෙලක් හදලා තියෙනවා නම්. අපි පටන් ගන්නකොට නිදහස පටන් ගන්නකොට රුපියලත් එක්ක සමානව තිබිච්ච පවුම ඩොලර් අද කොහෙද, අපි කොහෙද? මේ 71 තිස්සේ මේකට කරපු අයට කවුද වගේ කියන්න ඕන? දැන් බලන්න මේකට තෝරාගත්ත ක්‍රමවේදේ දැන් ඔබට එකින් එක මං හඳුන්වා දෙන්නම්. කොහොමද අපි මේ අපරාධකරුවන්ගේ මේ මාතෘභූමිය ගලව ගත්තොත්? හැබැයි ඒක ඔක්කොම Tamanta ලැබෙන පුද්ගලික වාසියක් ගැන හිතන්න එපා. අපි කොහොම හරි මාතෘභූමිය ගලවා ගැනීම සඳහා එකාමෙන් ඔය සිල්ලුම දේශපාලන පක්ෂ නිල් පාට, රතු පාට, කොළ පාට ඔක්කොම කඩලා විසිකනලා අපි එක පෙරමුණක් විදිහට එළියට එනවා නම් මං ඔබට කියන්නම් අපිට කරන්න පුළුවන් දේවල්. මේක මහා ලොකු මේ රොකට් සයන්ස් එකක් නෑ. ඔහු එතා පැහැදිලිව කිව්වා අපේ හිටපු අපේ ගාමිණී විජේසිංහ විගණක අධිපතිවරයා දවසකට බිලියන 5ක් මිලියන 5000ක් මේ රටේ රාජ්‍ය ආදායම මේ තියෙන මංකොල්ලේ ඇතුලේ. ඒක බිලියන 5 නෙමේ, ඒක 7 8ක් 9කට ගෙනියන්න පුළුවන් රටේ නීතියක් තියෙනවා නම් ඒක කරන්න පුළුවන් දෙයක්. ඒ අතරෙම ඔහු පෙන්නනවා බිලියන 7ක් 7 තමයි දෛනික වියදම. ඔහුත් සමග මේ නගන දැන් සාකච්ඡා කරන මේ ඉදිරි යන වැඩපිළිවෙල ගැන මෙන්න මේ දේ ඔබට කියන්න ඕනේ. මේක ඉතා සරල ලොජික් එකක් තියෙන්නේ. මේ මංකොල්ලේ නැවැත්වුවොත්
ඔය ලෝකෙන් අපිට හැම තැනම ගිහිලා දඩා ගිහිලා හිඟනම් හිඟමනේ යන්න ඕනේ නැහැ. බිලියන 4කින් විතර අද අපේ වියදම කියන්නේ අපේ රාජ්‍ය ආදායම බිලියන 7ක් 8ක් 8ම අර ගන්න අතර වියදම අපිට සීමා කරන්න පුළුවන් මේ මංකොල්ලේ නැතුව. මොකද දවසකට 4න් එකක් මේ කල්ටිය මංකොල්ල කනවා. ඒක කොළොත් අර ඔබලංග ඇතිය ලැබිච්ච පොත තියෙන අය තියෙන ඉන්ට්‍රොඩියුස් කරන්න හදන අපි හඳුන්වා දෙන ව්‍යවස්ථාව අපමට ඔබ හිතේ මේව කරන්න පුළුවන්ද කියලා. අපේ තියෙන අධ්‍යාපන ප්‍රතිපත්තිය ගැන බැලුවොත් එහම ඔබට හිතේ ඒ ටික හරියට ඔහු ඒ පොත බලලා වගේ කිව්වේ. සියලුම පාසල් ශිෂ්‍යයින්ට පටන් ගන්න තැන ඉඳලා පැන්සලේ පායන ඉඳලා ඔහුගේ විශ්වවිද්‍යාලය දක්වා සම්පූර්ණ වියදම රජයෙන් කිසිම වියදම 7-5ක් ආයනය කර ගැනීමකින් තොරව මෙයක් කරන්න පුළුවන්. අනිත්‍ය බලන්න කෘෂිකර්මය බලන්න ඔබ දැක්ක පසුගිය දවස්වල ගොවියන්ට රුපියල් 18ට 20 දක්වා කිලෝ එක වී කිලෝ එක ගෙදා ගන්න බැරුව අතරමං කළා දැම්මා. කිසිම රාජ්‍ය ප්‍රතිපත්තියක් නැහැ. උඹ උඹ වැව්වා නම් උඹ විකුණ ගනින් කියන රාජ්‍ය හැම තමයි අපේ තියෙන්නේ. ලෝකේ වෙන රටවල් වල බලන්න මේ ඊපෙරද අර ජපෑන් ගියාම කිව්වා මේක දැනගන්න ලැබුණා. ජපෑන් වලට කිව්වා USA වලින් යාහට අවශ්‍ය කරන හාල් සහ එළවලු එහෙන් සප්ලයි කරන්න. ජපන් රාජ්‍ය මොනවද කිව්වේ? අපි එහෙම අමතක කළාට අපේ ගොවියෝ ඒ රටවල් එහෙම කරන්නේ නැහැ. ඒක ලාභේ ඉපදීමේ ව්‍යාපාරයක් නෙමෙයි. ඉස්සල්ලාම බලන්න එතන රටේ කෘෂිකර්මයේ කරන ගොවියාට තමයි පළවන තැන දීලා තියෙන්නේ. ඔවුන් එක සම්පූර්ණයෙන්ම ප්‍රතික්ෂේප කළා නෑ. අපිට ඕනේ නෑ. මට පුදුම හිතුණා නරිට එයාපෝට් එකට ගිහින් එනකොට ගිහිල්ලා අර මේ ෂොප්ස් වල යනකොට අපේ රටවල් වලට ගියාම නම් තියෙනවා ඇමරිකාවේද චීනේද ජපානේද ඔක්කොම ෆොරින් ප්‍රොඩක්ට්ස් තියෙනවා. මෙලෝදියක් නෑ. තමන්ගේ නිෂ්පාදන පමණ. රටවල් ඉස්සරහට යන ක්‍රමවේදයක් තියෙනවා අප්පා. අපිට ඌමනාවක් නෑ. අපිට මේ රටට මොනවා මොනවා මොන අපරාධයක් වුණත් කවන්නේ නෑ. නමුත් ඔබට කියන්න ඕනේ මේක නැවැත්වුවොත් මේ මංකොල්ලව නැවැත්වුවොත් ඔබට පේයෝකේ ඔයක සම්පූර්ණයෙන්ම තිත තිබ්බොත් ඇත්තටම ඕකෙන් කරන්න අදහස් කරනවා ලංකාවේ දූෂණය 100%ටම ගේනවා. දූෂණයට මේ රටේ 0%ටම ගේනවා. ඒක තමයි කිව්වේ 225ම ගෙදර ආරින්න ඔබට මේ පාර ඡන්දේ වටිනාකම අත්ති තාම වැදගත්. ඇයි ලංකාවේ ඔබට අවුරුදු 70කට පස්සේ හම්බ වෙන අවස්ථාව ඔබේ කතර ගහලා 225ම නිරපාරින්න පහවදාම ඔබේ කතර ගහලා ඔය JR ජයවර්ධන 1978 හඳුන්වා දීපු ව්‍යවස්ථාව අල්ලලා විසි කරන්න ඔබේ කතර ගහලා ජනාධිපති ධුරේ ප්‍රතික්ෂේප කළා පහවදා ඉඳලා මා ග්‍රාමාත්‍ය ධුරේට යන්න. ඒ වගේම ඔබේ කතර ගහලා පලාත් සභා ක්‍රමය අහෝසි කළා දාන්න. කවුද මේවා කරන්නේ? අපේ ව්‍යවස්ථාවේ තියෙනවා ව්‍යවස්ථාව කියන්නේ රට කරවන වැඩපිළිවෙල. දැන් තියෙන එකේ කියනවා මේ රටේ ඔකට පාවිච්චි කරන වාචය ජනතා පරමාධිපත්‍ය. ඔක තේරුම උඩින් ඉන්නේ රටේ උත්තරීතර මහා ජනතාව කියලා. මේ පොතට විතරයි හැබැයි. කියන මේ කට්ටිය යටතේ තමයි මේ ඔක්කොම තියෙන්නේ. මොකද ව්‍යවස්ථාදායකය පාර්ලිමේන්තු විධායකය අධිකරණයේ මේ ඔක්කොම. හැබැයි මේ ගේන වැඩපිළියෙන් හැබැයි ඔබට ඒක නිසියගයක් දෙනවා. ඔබ දාන ඡන්දේ මින් ඉදිරියට ඔබ ඔය කියන අධිකාරී බලයෙන් නිකම්ම නිකන් නැහැ. ඒ අධිකාරී බලයට නිසියගයක් දීලා මේ ඔක්කොම ඔබ ඉදිරියේ දනගස්සනවා. ඔබේ අධිකරණ බලයේ පාවිච්චි කරන අධිකරණයේ මේ විදිහට ඔබේ අධිකරණ දලේ පාවා දෙවිදි ජනාධිපතිවරයාට කැබිනට් මණ්ඩලයට මන්ත්‍රීවරුන්ට වෙනත් අධිකාරීන්ට ඔබේ අධිකරණ බලයේ ඍජුවම පාවා දෙන අධිකරණයේ සියලු දෙනාම ගෙදර යවනවා. අභියාචනාධිකරණයේ ශ්‍රේෂ්ඨාධිකරණයේ සියලුම දින විනිශ්චකාරවරුන්ගේ ධූරය අහෝසි කරන්න පුළුවන් තරම් බලයක් ඔබේ මේ පාරමයේ කතරට ලැබෙනවා. මේක විනික් වෙන කිසි කෙනෙකුට ඇයි උන්ට ගෙන්න බැරි? මේ ගැන සාකච්ඡා කරන්න ආවා වෙන වෙන මේ කියන්නේ ප්‍රධාන පක්ෂ දෙකෙන් අපි ගේන આવොත් මේකට කැමති වෙනවද කියලා. ඇත්තටම මම කෝ කැමති වෙනවා කියලා. මම කෝ ඔබ දන්නවා පාක්ෂ දෙකින් මම කිසිම ඉෂුව එකක් නැහැ. පුළුවන් නම් මේක කරන්න. හැබැයි ඔබ දෙන්න ඕනේ
මහජනතාවට දෙන්න ඕනි නීති ඉදිරියේ බල බලාත්මක කළ හැකි කිසුමක් ඔබ එළඹෙන්න ඕනේ ඔබේ ප්‍රතිපත්ති ප්‍රකාශයෙන්. කැමති නම් එන්න. ඔබ හිතනවාද දැන් මැතිවරණ කොමිසම හා සීමා නිර්ණය කිරීමේ කොමිසම සමග සාකච්ඡා අන්තිම සාකච්ඡාවල ප්‍රතිඵලයක් හැටියට ලංකාව 60කට බෙදලා උළුගිඩි 60කට සීමා කළා. 80ට ආවා සමහර යෝජනා කළා. එක්කෙනෙක්වත් ඔන්නේ නැහැ. කිව්ව මේ සුද්දාගේ කාලේ රජ කාලේ හිටියේ එක්කෙනායි. ඒකෙන්ද රාජා අග්‍රාණ්ඩුකාරයා ඉන්නා වගේ රාජනායකයෙක් ඇති කියලා. නමුත් අන්තිමට දැනට තියෙන තීන්දුව තමයි ඔබේ කතරෙන් ඔබ සීමා කරනවා 60කට. ඔය එක්කෙනෙක්වත් කතාරේ මේ කරන ප්‍රකාශයට ඔබ දැක්කද පාර්ලිමේන්තුවේ ඉන්න මන්ත්‍රීවරයෙක් අමාත්‍යවරයෙක් අග්‍රාමාත්‍යවරයා ජනාධිපති කිසි කෙනෙක් කිව්වද නෑ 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 මේක කරන්න බෑ කියලා කවුරු කිව්වද කවුරු කියනවා මං අහන්න ඔගල උත්තරයක් දෙන්න කිසි කෙනෙක් කියනවා කිසි කෙනෙකුට කට්ටාරින්න බෑ ඇයි ඒ ඔක්කොම ඔබේ සේවකයෝ අධිකරණයේ කවුරුවත් කියන්න පුළුවන්ද ඔබට නෑ නෑ මේක කරන්න බෑ කියලා කිසි කෙනෙකුට කට්ටාරින්න බෑ ඒක තමයි මම ඔබට කිව්වේ මේ මේක තමයි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සම්පාදක නීති තියෙන වැදගත්ම දේ ඔබේ අගේට නිසි වගේ කියලා මේ 71ක් තිස්සේ මේ වෙච්ච විනාශයට බිඳුවටම නැති කරන්න මේක එච්චර වටින්නේ මොකවන්ද සා නෙවෙයි මින් ඉදිරියට ඔබ දකි ඔබ අනපේක්ෂිත කවදාකවත් අපේක්ෂා කරපු නැති ඔහු මේ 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 වැඩ පිළිවෙලට එකතු වෙන එක්කෙනෙක්වත් දෙකේ කළෝ යයි නැහැ පාර්ලිමේන්තුවේ මම අහනවා මේ 225 එක්කෙනෙක්වත් නැහැ. දැක්කනේ ඔබ මීට දවස් දෙක තුනක් ඉස්සෙල්ලා මේ ගම්බුවේ එක්කෙනෙකුට පන්න පන්න ගල් ගහලා හූතිලා ගෙනම. ඊට පහුදා නාගානන්ද ගියා. කොහොමද ඔහු පිළිගත්තේ? මේ ගම්බුව වෙන අපු ගියාම කොහොමද ඔහු පිළිගත්තේ? කිව්වේ මොනවද කිව්වේ මහත්වයේ මේ 225 මෙලවන්න කියලා. දැන් නාගානන්දට දැන් මෙතන බලන්න ජනමාධ්‍ය කොහොමද? දැන් ඒගොල්ලෝ ආපහුම මෙතන ජනමාධ්‍ය ඔක්කොම පිරිලා ඔක්කොම ඉන්නවා මේ මේ අද නම් එකක් තියෙනවා එදා නම් එක්කෙනෙක්වත් නැහැ මේක තමයි මොවුන් හදනවා මොකද මේ හඳ හරි භයානකයි ඇයි මේක ක්‍රියාත්මක කළොත් ඔක්කොම ඉවරයි හරිද මේක ආවොත් ඔක බලන්න ඔබ මොමනාවෙන් බරපතල දඬන ඇතින්න රාජ්‍ය සම්පත් මම ඔකල කෑමට මොනවද තියෙන බලන්න දඬන්නේ මරණ දඬනේ තියෙන්නේ මම ඔබ දන්නවනි කුඩු ජාවරන් වලට තව කෙනෙක්ගේ ජීවිතේ ජීවිතක්ෂයට පත්කුල තියෙන දඬුවම මරණ දඬුවම මොකද මේක මේ මැසේජ් එක අපි දෙන්න ඕන මේ මැසේජ් එක දුන්නොත් මේක ඔළුවට ගියොත් තමයි මේක කොහොම හරි කවන්න ඕනේ මේක නවත්තපියව වහාම මේක නවත්තපියව දැන් මේ ඇති මේ රටේ මේ විචහානිය මේක තවදුරටත් මේක කරන්න බෑ මේක පටන් ගන්න ඕනේ උඩින්මයි හැබැයි පල්ලේ ඇහිඳ කරන්න බෑ උඩින්ම පටන් අරගෙන ආවොත් අර ලී කුවන් යූ කියලා අහලා ඇති ඔහු කිව්වා ඔහුගේ ළඟම ඉන්න සියලු දෙනාටම කිව්වා උඹලට මම දෙන නියෝගය මේකයි අපි මෙතන මහජනතාවට පොරොන්දු වෙලා ආවේ එක දෙයක් මේකට ගරු කරපාලා ජනතාව අපි කෙරේ තමන තියෙන විශ්වාසයට ගරු කරලා අවංකව නිර්ව්‍යාජව තමන්ගේ රටේ නීති රීති උඹලගේ දුරේ කරපාලා කියලා එක්කෙනෙක් මොනවද වුනේ කියලා ඔබට මතක ඇති ඒක ආමාත්‍යවරයා ඔහු ළඟ හිටපු කෙනෙක් යා වරදෙහි යෙදුනා මොනවද ලීපාන් යු කිව්වේ මොනවද කිව්වේ ඔප්ෂන් දෙකක් දුන්නා ආයිද යු කමිට් සුයිසයිඩ් ඕන මැරියන් නැත්නම් පලයන් කියලා මොනවද යා තෝරගත්තා මරණය තෝරගත්තා ඒකයි වැරදී අපි මේක කේවල් කරන්න පුළුවන් නම් දන්නේ නේ මොකද මමත් මේ අභියෝගේ මේ ඔබත් එක්ක මේ එනවා යනවා වට බරපතල අවදානමක් සමග ඉන්නේ බරපතල අවදානමක් තියෙන මේ කට්ටිය දැන් මේ කට්ටියට පේනවා මේක ගිනි ගන්නවා දැන් මෙච්චර පෙට්‍රල් වගේ තව ටික දවසක් කර මේක නිකන් තිනයි සම පටල් ගල ගිනි ගන්න ඒ වගේ වෙනවා දැන් ඔය කියනවානේ මොහු වෙන්නේ මේ රාජපක්ෂක සිරිසේනගේ වික්‍රමසිංහ ඡන්ද කඩන්නේ කියලා ඡන්ද කැඩිල්ල නෙමෙයි ඔය ඔක්කොගෙම කඩාගෙන ආවේ නැත්තම් බලන්න අන්තිමට මම ඔබට කියනවා ඒ අභියෝගය දෙනවා සමහරු කියනවා 51 51 නෙවෙයි 60 70ත් ඇයි මේක උතුරේ ඉන්න මහජනතාව පවන්නා ගන්න දෝ පිළිගන්නවා උන් දන්නවා ඔහුගේ ජාතිවාදයේ බිඳුවයි කියලා බලන්න මේ සම්බන්ධයෙන් කොච්චර ලස්සනට ඔගේ ඩිසයින් කරලා තියෙනවද කියලා
සෑම රටේ පුරවැසියෙකුම ශ්‍රී ලාංකිකයෙක් හැටියට නැගිටිනා මිසක් ආයේ මේ රටේ ඔය වහබ්වාදයේද ඔය තියෙන මොනවාද කියන ශාරියා දැන් ඔබ දකින්න ඇති මීඩියා වල ඇවිල්ලා මේගොල්ලෝ කියන හැටි නෑ අපිට ඒක ඕන කියලා. ඕන නම් යන්න පුළුවන් සෞදි අරාබියා. මේ ශ්‍රී ලංකාවේ ඒවා කරන්න බෑ. මේ මතය කියන්නේ අපේ ඇයට කොන්දක් නෑ. ඇයි? අර පැත්තේ ඡන්ද ටික ඕනි මේගොල්ලන්ට උනේ මේගොල්ලන්ට. එහෙම නෙමෙයි. මේක මේ රට සිංහල බෞද්ධ රාජ්‍යයක් කියන එක ආයේ කාටවත් ප්‍රතික්ෂේප කරන්න බෑ. මේක කුඩේ ඇතුලේ තමයි මම මේ ස්වාමින් වහන්සේත් එක්ක මම කිව්වේ මේ මේක ඇවිල්ලා මේක කුඩයක් හා සමානයි සද්ධර්මයේ කියන එක. මේක ඇතුලේ ඕන ජාතිකට ඉන්න අපි කියන්නේ මොකද්ද? සබ්බේ සත්තා භවන්ත සුඛිතත්තා කියලා කිව්වේ. මේක ඇතුලේ කිසි ප්‍රශ්නයක් නැහැ. අපි රට අපි ඉන්න කාලේ ඔබ දකින්න ඇති ඔය අශ්‍රප් මහත්මයා ඒ කාලේ ඉන්න කාලේ අර සුදු රෙද්ද තමයි ඔහුගේ බිරිඳ මෙහෙම දාගෙන හිටියේ. ඔය කළු ලෝකෙම හේතිබුන්නේ නැහැ. 1978 ජාර්ජ් ආද්දන කියන නාට්‍යකයෙන් පස්සේ තමයි මේ අපිව නැති නැති රට නැති කළා දැන්නේ. එක්කෙක් කුටවත් ඌමනාවක් තිබුණේ මේ රට හරි තැනකට ගෙනල්ලා අපි මේ රට ඉදිරියට ගෙන යාම සඳහා වැදගත් වැඩපිළිවෙලක් ගෙනියන්න ඕනේ. මේ මංකොල්ලය මේ රටේ මහ ජනතාව මුලා කිරීම නවත්තන්න ඕනේ. ස්වාමීන් වහන්සේ දන්නවා මේක අපි කියන අපරෝ පරන්නි කුබ්බේත. මේ නිකුබ්බේත කියන්නේ මේ වංචාවෙන් බොරුවෙන් මේකෙන් වලකින එක. අපහැට පුළුවන්ද? ඒක දැන් ඇඟේම කොටස. අපිටත් දැන් ඒක ඇඟටම වැටිලා. අපිත් දැන් හදලා තියෙන්නේ කොහොම හැදිලා තියෙන්නේ? බොරුවෙන්ම තමයි අපි ජීවත් වෙන්නේ. හරි දරුවා ඉස්කෝලේට යනකොට දානවා හොර. මම මේ දෙත් කියනවා. මගේ ලොකු පුතා හැපදුන්නේ 1980 90. මට කිව්වා මේ හොස්පිටල් එකේ අර ගානකොට බර්ත් සර්ටිෆිකේට් එකේ දාන්න කියලා අල්ලපු හොස්පිටල් එක පාසලට අල්ලපු ගෙදර ඇඩ්‍රස් එක දාන්න කියලා. මේ 90 වෙච්ච දේ. නැහැ මගේ මමතේ කොළඹ ආනන්ද මහාවිද්‍යාලයේ මම කොහෙ නැහැ කවදාකවත් මම එතනට වැටෙන කෙනෙක් නෙවෙයි මම දැම්ම හරි ඇඩ්‍රස් එක දැම්ම හැබැයි මොකද වුනේ ඉස්කෝලේට ගියා මොනවද කිව්වේ ඒක තමයි අපේ රටේ සත්‍යයට තියෙන තැන ප්‍රතික්ෂේප කළේ කුඩු කාරේ කරි කමන්නේ හරි මොන හොරේ කරි කමන්නේ මේ ගම වෙන්න පුළුවන් නැත්නම් හොරණ වෙන්න පුළුවන් අර අල්ලපු වත්තේ ගාගාද හිටෙන හරි මේක තමයි අපේ අනාද ක්‍රමය හරි බස් බලන්න අපි පටන් ගත්ම තැන තැන ඉඳලා අපි වරද්දගෙන නැද්ද කියලා හිතන්. එහෙම නෙමෙයි. මේක ලොකු අභියෝගයක්. හැබැයි මේකට අපි මොන ක්‍රමයකින් හරි මේකට අපි මේ විදිහට මුහුණ දෙන්න ඕනේ. මේක කලන් පස්සේ ඔබ පුදුම වෙයි. මේක පුදුම වෙයි. හරිද? ඕකේ බලන්න ඕකේ තියෙන දේවල් සමග ගාමිණී විජේසිංහ මහතා කෝ නෑ මීට වැඩිය දෙන්න පුළුවන් කියලා. දැන් මේකත් හදන්නේ මේ සම්බන්ධයෙන් මේ මූල්‍ය විනය ගැන දැනීමක් තියෙන කෙනෙක්. ඔහු යෝජනා කළේ දේවල් තමයි. මේ ගැන ඔබට කිව්වොත් මොන මම කියන දේ බලන්න. අපේ හෙල්ත් සෙක්ටර් එක බලන්න. හෙල්ත් සෙක්ටර් ගියාම අපිට ස්කූල් ගියාම හොස්පිටල් ගියාම අපි මම මේ ප්‍රශ්න හා විසඳුම් ඔබට කියන්නේ. හෙල්ත් අපි යාම හොස්පිටල් ගියාම රෝහලට ගියාම යන්න පුළුවන් රෝහලද තියෙන කියලා බලන්න. ඇයි අපි ප්‍රයිවට් හොස්පිටල් කීයක් හරි දීලා යන්න බලන්න. ඒ තරමට මේව ගන්ධ දෙයක් නැහැ. ගියම් පස්සේ ගිහිල්ලා වාටුවට ගියොත් එම එක්කෙනෙක් ඇඳ උඩ එක්කෙනෙක් ඇඳ යට. මේ මම දැක්ක ඊයේ පෙරේද කවුද ෆේස්බුක් එකේ දාලා තියෙනවා. ඔබ ගියොත් හද ඕපීඩී එකට බෙහෙත් එකේ ලියලා දෙනවා කොලේ ලියලා දෙනවා එළියට ගිහිල්ලා අරන් දෙන්න. නමුත් එහෙම නෙමෙයි. යෝජනා කරනවා මේ රටේ පළවෙනි වතාවට. හැබැයි මේ ක්‍රමවේදයෙන් අවුරුදු 5ක් ඇතුළත මේ රට ගේනවා අමුතුම තැනකට. ගේනවා මේ ලෝකේ අර කොරියාවේ 1990 ගණන් වල හිටිය තත්ත්වය ඉඳලා ගෙනාවේ ওই ඇයි කොරියාවයි ලංකාවයි සමාන කරන්න බෑ ඔබට. ඇයි කොරියාවේ ස්වභාවික සම්පත් මොකුත් නැති රටක් අපේ රටේ නැති දෙයක් නෑ නැත්තේ රට කරන්න ඕනි එකෙක් විතරයි. ඒක නිසා කියන්න ඕනි ඔබට මේ ක්‍රමවේදය ආවන් පස්සේ ආදායම වියදම ඕකේ තියෙන පැහැදිලි වෙනසත් සමගම රටේ තියෙන සම්පත් ඔබ දන්නවා ওই රටවල් වලට ගේනකොට ගේන්නේ බලන්න වැලියු ඇඩිෂන් ඔබ දන්නවා වැලියු එක එකතු කරලා ගේන දේවල් ආපහු නිර්යාත ගන්න අපිට රෙදි ගේනවා 100%ක් විතර වැලියු ඇඩිෂන් එකක් තියෙනවා එක්ස්පෝර්ට් කරනවා ඒ රටවල් බලන්න යපස් ගේන් එක්ස්පෝර්ට් කරන්නේ නැව් මෝටර් වාහන වැලියු ඇඩිෂන් එක කියද 10% ගන්න ලංකාවේ ඇත්තම එහෙමයි ඇත්තම කියනවා නම් අපි කියලා තියෙන ටෝටල් ෆොරින් මේ අපි තියෙන විදේශීය මේ බැරකම ගේද ඇමරිකන් ඩොලර්ස් බිලියන මිලියන නෙමෙයි බිලියන 60ක්
එක බිලියන එකක් කියන්නේ මිලියන 10. රුපියල් වලින් නම් ට්‍රිලියන 11 මාරක් දෙක. ඒක ඉතින් අවමතක කරමු ඒක ඔලුවට වැටෙන්නේ නැහැ ට්‍රිලියන් කිව්වම පස්සේ. හරි. ට්‍රිලියන කියන්නේ බිලියන 10. මේ සම්බන්ධයෙන් ඔබ විශ්මයටපත් වෙයි. මේ රටේ තියෙන පොදු සම්පත් ස්වභාවික සම්පත් තියෙනවා මේ ප්‍රශ්නෙට පැහැදිලිම විසඳුමක් දෙන්න පුළුවන්. ඉතාම සීමිත කාලයක ඕස්ට්‍රේලියානු සයන්ටිස්ට්ලා පිටසක් මෙනා ගන්නතර කතා කළා. ඔවුන් කිව්වා අපි එනවා ලංකාවට. අපි මේක බාර ගන්න. ගන්ධ රට කොහොම හරි අපි මේ කවුද පහකින් මේක සුරපුරක් කරලා පෙන්නමු. ඇත්තට ඒක තමයි මේ කරන්න හදන උත්සාහය. අම්මතක කල්ල දාන්න මේ කොළ පාට නිල් පාට රතු පාට මේ ඔක්කොම ටික අල්ල විසි කරලා දාන්න. ඔබෙන් අපේක්ෂා කරන්නේ මේ හදන දේ දැන් මහා සාගරය මත සුප්‍රීම් කෝට් එක ශ්‍රේෂ්ඨාධිකරණය ඇති කළා පොඩි රැල්ල. ඇත යට ඇති කළා මොකද්ද අර ප්ලේට් එකක් උඩ ප්ලේට් එක ගිහලා හැදුවා දැන් එනවා සුනාමිය. මේක ගොඩබිමට එනකොට මම අපේක්ෂා කරන ඔබගෙන් මේ රැල්ල ගේන්න කියලා මීටර 20ක් ඇතර කියලා ඒ සැඩ පහරට මේ ඔක්කොම ගහගෙන යන්න. මේක වැදගත්කම මොකද්ද? ඇයි මේක වැදගත්කම? මේක කිසිම උණ්ඩයක් පාවිච්චි කරනවද? අර 71 89 ජනතාවේ උතුව එක උණ්ඩයක්වත් පාවිච්චි කරන්නේ නැහැ. ඔබේ ඡන්දයෙන් ක්‍රමේ අග්ගමුල වෙනස් කරනවා. ආයක කිසි සමාවක් නැහැ. මොකද මේක තනි කර පදනම් වෙන්නේ මොකද්ද? අචල විශ්වාසය, අවංකකම, හරි නීතිගරුකම. මේක තිබ්බම කළ නොහැක්කක් නැත. එතකොට ඔබ දැන් බලන්න පිටරට ගියන් පස්සේ පාරට ගියන් පස්සේ ලස්සනට යනවා. කිසි විදියකට වයලේට් කරන්න ට්‍රැෆික් ලෝස් ලස්සනට වයලේට් කළා. වාහනේ පිටිපස්සේ වාහනේ ලස්සනට යනවා. හතර මං හන්දී දී පිළි මෙහි ආපුවම පස්සේ හරක් ගාලා වගේ. හරි මෙහි ආපුවම පස්සේ දැන් ඉන්න අය හැටි පාරේ ඔබ බලන්න අමාත්‍යරු වෙනකොට දැන් ඔබට කිව්වා දැන් පාරේ ඕවර්ටේක් කරනකොට කීයද දැන් ඔෆෙන්ස් එකට කීයද දැන් පෙනල්ටි එක 25,000. ඇයි මේක පොඩක් කල්පනා ගන්න. 25,000 දැන් මේ ඔබට දඬුවම් කළ ලෝක වැඩේ නවත්තන්නද වෙන කාර්යකරද? ඒක බැලුවෙත් මේ මංකොල්ල කාර්යයෙන්ට රජය ගෙනියන්න සල්ලි නැහැ. ඒකත් ඔහු කිව්වා පැහැදිලිවම ආණ්ඩුව ගෙනියන්න බැහැ. දැන් මේක කොටින්ම කියනවනම් මහ ලොකු ප්‍රෝඩාවක් යන්නේ. එන්නේ ඒක කරුණා කරලා තේරුම් ගන්න මේ රටේ ඇති රාජ්‍ය පාලනයක් නැහැ. ඔහු පැහැදිලි කළා රජයේ වැටුප් ගෙවන්නවත් ආණ්ඩුවට ක්‍රමවේදයක් නැහැ. හැබැයි යෝ මේක මේ මංකොල්ලේ මේ ලොකු ප්‍රෝඩාව මේ විදිහටම පාත්වාගෙන යනවා. කියනවා මේකෙන් කරන්න පුළුවන් අපට මේ තියෙන මූලික දේ වෙනස් කළාම මේ මංකොල්ලේ 100% බිඳුවටම බස්සවම රටේ නීති ආධිපත්‍ය 100%ක්ම ස්ථාපිත කරපම මොකද නගන්ද පරදක් වලත් කොයිද නවතින්නේ කියන එක ඔබ දන්නවා. ඒ අභියෝගයත් එක්ක ඉන්නේ. ඇයි එහෙම කියන්නේ? ඔබ සම්මත කරන ව්‍යවස්ථාවේ මොකද වෙන්න බදපත්මදී විනිශ්චකරුව ඔක්කොම ගෙදර යනවා. ඔක්කොම ගෙදර යනවා. ඊට පස්සේ ඔබ දකිනවා මේ ගේන ව්‍යවස්ථාවත් එක්ක ඒක එන්නේ ඇත්තටම ඔහු ඉදිරිපත් කරන ප්‍රතිපත්ති ප්‍රකාශයේ ඇටැච්මන්ට් එකක් විදිහට. ඒ ප්‍රතිපත්ති ප්‍රකාශයේ තමයි කියන්නේ ඔබට රට හරි දැනගට ගේන අනුව්‍යවස්ථාවක් ඉදිරිපත් කරනවා ඔබට. ඔබ දැන් මේ කරගෙන ඔබ මේක පිළි අරගන්න මේ රට හරි දැනගට තියන්න ඕනි කියන එක ඔබ අදහස් කරනවා නම් පමණක් ඡන්දය දෙන්න කියලා. ඒකෙ තියෙන නල්ලි ලයිස්තු තුනක්. මේ හොරෙන් කරන වැඩ නෙමෙයි එකක්වත්. මේ ඉවත් කරන විනිශ්චකාරවරු වෙනුවට කවුද පත් කරන්න කියන එක ඔබ දකිනවා ඒ ලයිස්තුවේ. මෙතිවන්නේ ප්‍රකාශයට පත් කරන්න ඉස්සෙල්ලා සමහරට ඔබ ඒක දකි. සියලුම අභියාචන අධිකරණයේ ශ්‍රේෂ්ඨ අධිකරණයේ කොන්ද කෙලින් තියන දේශපාලන අක්ෂි ඉදිරියේ දන නොගහන ඕනම අමාත්‍යවරයෙක්, මන්ත්‍රීවරයෙක්, රාජ්‍ය නායකයෙක් පේලියට හිරේ ඇරෙන්න පුළුවන් විදිහ විනිශ්චකාරවරු ලංකාවේ බිහිවේ. මේක තමයි ඔබේ සිහිනේ. මේක තමයි මගේ සිහිනේ. ඒවා මෙහෙම වෙන්න බෑ. වත්ත කපල් පාරක දෙන අඹ ගෙඩිය කඩ මනුස්සය හිරේ යන්නත් කෝටි ගණන් මිනිස්සු වංචා කරපු නිසා මෙහෙම වෙන්න පුළුවන් රටක. මේ මගේ මද්දකින්. මේ අර ඔබ දන්නව අර බිලියන 7ක එක එක නම් මේ කරපු මහා ප්‍රමිත වංචාය අධිකරණයේ අන්තිම මොකද කළේ? ඔබව තුට්ටු දෙකට පාවා දුන්නා. ශ්‍රේෂ්ඨ අධිකරණ අග්‍ර මිනිස් කාර්යාලයට දාලා දෙන්න. ඒක මෙහෙම වෙන්න බෑ. ඒක තමයි මම ඔබට කියන්නේ. අපි මේක අපි අගමුල
වෙනස් කරමු. ඒ සඳහා තමයි දැන් ඔය තියෙන ක්‍රමවේදයේ තියෙන දේ තමයි හඳුනාගත්ත දේවල් මේ කියන්නේ ඔබට. මේක ඔබ හොඳට අවධානය යොමු කරන්න. ඇයි මේ විදිහට මිනිස්සු කාරෝබෝ විදිහේ දන ගහන්නේ මේගොල්ලෝ ඉස්සරහා? දාගත්තා ඔවුන්පත් කරන 10 දෙනාගේ. මට හිතෙනවා මේක ඔබට තේරෙන්නේ නැති. මම මේ සරලව කියන දේ. හරි? මිනිස්සු කාරෝරු පත් කරන තියෙනවා සභාවක්. ඒකට කියනවා ව්‍යවස්ථාදායක සභාව. ඒක ඇවිල්ලා මේ කියන නියෝජිත ප්‍රජාතන්ත්‍රවාදී කියන වචනේ අපි දන්නවනේ. ඒක කියනවා මේක හරියට ක්‍රියාත්මක වන්න නම් අනිවාර්යයෙන්ම මේ ආයතන තුල සම්පූර්ණයෙන්ම එකට එකක් ස්වාධීන වෙන්න ඕන කියලා. අධිකරණයත් එක්ක ජනාධිපතිට අගමැතිරේ ගනුදෙනුවන්නේ පාර්ලිමේන්තුවට ඒ දෙකත් එක්ක ගනුදෙනුවන්නේ විධායකට ඒ දෙකත් එක්ක ගනුදෙනුවන්නේ හතරවෙනි කණුව හැටියට තමයි මෙන්න මේගොල්ලෝ ඉන්න ඕන. හරි? දැන් මේගොල්ලෝ අද කොහෙද ඉන්නේ? මේ කට්ටිය අද කොහෙද ඉන්නේ? ආ? හරි. ඒක මං ඉතාමත් ගෞරවයෙන් අගය කරනවා. අද අපේ මාධ්‍ය කොහෙද ඉන්නේ? මම මේ මෑතකදී සුප්‍රීම් කෝට් එකේ ඉන්නකොට එලියට එදා අර දුමින්ද සිල්ලාගේ නඩුවේ අපීල් එක. හරි? එලියට එන්න බෑ. මේ කට්ටිය පිරිලා තියා කතරියා. මම විල්පත්තු නඩුව ඉදිරිපත් කළා. රිෂාත් බදුරුද්දීන්ගේ දියුරුම් පැසම අල්ලා විසි කළා. අධිකරණයේකට විභාගයට ආරවට මම මිනිස්කාරුන්ට පෙන්වුව පිටිවසල්. එක්කෙනෙක්වත් නැහැ උසාවියේ. එලියට එනකොට මේ කට්ටිය එක්කෙනෙක්වත් නැහැ. ඔන්න අපිට ගිය කාල බලන්න. මේක අපි ප්‍රඥාවෙන් දකිමු. එහෙම බෑ. මේක ඔබේ මාතෘභූමිය. මේගොල්ල දකිනවා තවමත් නෑ නෑ 70 නෙමෙයි තවත් 70ක් මේ ගේම් එක අපිට දෙන්න පුළුවන් කියලා. ඇයි? ඔහුගේ කතාවේ වැදගත්ම ප්‍රකාශයක් කළා. ඔහු කිව්වා අපිට වෙච්ච වැරද්ද මේකයි. මේ තක්කඩි හොරු මේ වැඩේ කරනකොට මේ රටේ උගත්තු බුද්ධිමත්තු කියන කට්ටිය ගුලකට රිංගලා යන්තම් ඔළුව දාලා බලන් ඉන්නවා. හරි? අපි අර ඇල්ට්‍රුයිසම් කියන්නේ තමන්ගේ රට දය වෙනුවෙන් අපි යම් තීරණයක් ගන්න ඕනේ, එඩිතර වෙන්න ඕනේ, මේක මෙහෙම වෙන්න බෑ, අපි එන්න ඕන. ඒක නෑ බින්දුවටම බැහැලා අපි. ඔහු යෝජනා කළා එදා. අපි මේ රට මුදාගමු. මේක අපිට කරන්න පුළුවන්. අපි ඒ සඳහා එක්සත්ව එක්සිත්ව එඩිතරව අපේ මමත්වය අයින් කළා, අපේ පවුලයි මමයි කියන එකෙන් පොඩ්ඩක් අයින් වෙලා මේ රට අපිට දෙන ලොකු වගකීමකින් තමයි අපි එමු කියන එක තමයි ඔහු දීපු පණිවිඩය. දැන් මම ඔබත් එක්ක කතා කරන්න අදහස් කරනවා මේ වෙලාවේ. දැන් මේ ඉමීඩියට්ලි අපි මුහුණ දීලා තියෙන ප්‍රශ්න කීපයක් ඔබ දැක්කා. දැන් මේ මතක් කළා අර පාස්කු ඉරිදා වෙච්ච සිද්ධිය. මේ ගැන දැඩි අවධානය යොමු කරන්න මොකද්ද මේ කියන්න හදන්නේ කියලා හිතන්න එපා. ඒක අහඹුවෙන් වෙච්ච සිදුවීමක් කියලා. හරි? එහෙම දැන් නෙවෙයි. හොඳට ප්‍රඥාවෙන් මේක හිතන්න. ඔය දැන් ඇමරිකන් එම්බසඩර් කෙනෙක් ඉන්නවා කාන්තාවක්. ඇය මේ ඊ පෙරදත් කිව්වත් නැවතත් ආය බෝම්බ පුපුරයි කියන එක. ඇය තමයි ඉරාකේ සදාම් හුසේන්ව විනාශ කළ රට විනාශ කරනකොටත් ඇය හිටියේ. ලිබියාව නැති බංග කළ විනාශ කරනකොටත් ඇය හිටියේ. මූණ හඳුනාගෙන තියෙනවා ශ්‍රී ලංකාවේ තියෙන බොහොම ස්ට්‍රැටජික් ලොකේෂන් එකක මේ වෙලාවේ ඒ තියෙන බොහොම මර්මස්ථානයක තියෙන එකින්ද මෙතන දැන් චීනය මේ අපි තියෙන තැන ඔබ දන්නවනේ ලෝක සිතීමේ චීනය මෙතන බලය තහවුරු කර ගැනීමේ අවධානමක් තියෙනවා. උන්ට මේක රින් ගන්න ඕන. දැන් පොඩ්ඩක් හිතන්න ඔබේ ගෙදරට මේ වගේ තත්ත්වයක් එනවා කියලා හිතන්න. මොකද්ද කළේ බලන්න. ඒකට තමයි අර ඇමරිකන් කාරව දෙන්නේ කසාං කළා 2007 ගිවිසුමක් ලංකාවේ ආරක්ෂක අමාත්‍යාංශයේ ලේකම්රය ඇමරිකන් එම්බසඩේ. දැන් ඊළඟට මොකද්ද කළේ 2018 කරපු දේ බලන්න. ඔබව නීතිපතියා යුද හමුදාවේ ප්‍රධානියා හමුදාපතිවරයා පැහැදිලිවම කියද්දී මොවුන් යෝජනා කරනවා අපේ ආණ්ඩුක්‍රම යත්තාවේ ඔබේ තියෙන රටේ ස්වාධීන ජනරජය කියන ඔය ටික ඔක්කොම අතහැරලා මේ රට
අමරිකාවට පාවා දෙන්න. මේ කියන්නේ වගකීමකින්. මේ කියන්නේ මේ කඩදාසි ඔක්කොම දැකලා. 2018 දෙසැම්බර් යනකොට මේ ඉදිරිපත් කරපු ගිවිසුම. මේකෙන් දෙනවා අමරිකන් හමුදා. දැන් අපි මේ මොනවා කළත් කතා කළත් වැඩක් කියලාද කියන්නේ මේක ආරක්ෂා කරගන්න නැතුව ඉස්සෙල්ලම අපි ඉස්සෙල්ලා කරපු දේවල් වලින් වැඩක් නැහැ. මේ වැඩේ නවත්ත ගන්න බැරි නම්. අපි මොන විදියට මේ රට සුගිත මුගිත කරන්න ගියත් වැඩක් නැහැ. අපි තවත් එකකේ ග්‍රහණයේ ඉන්නවා. දෙනවා අමරිකන් හමුදා වලට මේ නිදහසේ ගම ඔබ දකින්නවාද ඉමේජස් දැන්. මෙහි ඇවිල්ලා ඔවුන්ගේ යුද ඇඳුමින් ඔවුන්ගේ අවියායුධ ඔවුන්ගේ වාහන වලින් ඕන දෙයක් කරන්න යම් අපරාධයක් කළත් ඒක තමයි වැදගත් දේ. යම් අපරාධ වරදක් කළත් ඔවුන් ලංකාවේ නීතියට යටත් නැහැ. ඔවුන් යටත් වෙන්නේ අමරිකන් නීතියට. ඒ වගේම ඔවුන්ගේ ගේන බඩු බාණ්ඩ එන යාක්‍රාත්වල එන නැව්වල රේගුවට බලන්න බෑ. අපි මොකද්ද කියලා අපි කොහෙද කියලා බලන්න අපි යන්නේ මේ. එපමණක් නොවේ. ඒ ඔවුන්ට ඒ සර්විස් ඒ දෙන සේවා සපයන කොන්ත්‍රාත්තුකරුවන්ට ඒ සහනය මේ දෙනවා. මං කැමති මෙතන එක්කෙනෙක් හරි ඉන්නව නම් අතුස්සන්න ඒකට එකඟයි කියලා. මේක අපේ මෞබිම මේ විදිහට පාවා දෙන්න යනකොට මේකට නීතිපතිවරයා දුන්න නිර්දේශයක්. උකම මේක සම්පූර්ණයෙන්ම අර කිව්ව දේ මොකද රටේ ස්වෛරිභාවය පාවා දෙනවා. මේක මතක තියාගන්න මේ මිනිසුන්ට ඔබ රට ගැන කිසිම හැඟීමක් තියෙන මිනිසු නෙමෙයි. 2-3 අර අපන්ගේ පරම අධිකාරිය කියලා අර ඔබට දිනවගේ මේ තුනම අඹරන් දහක් තියාවල් මේ රටේ නෑ එහෙම දෙයක්. ඒකත් පාවා දෙනවා. ඔබට තියෙන නීති ඉදිරි සමාන රකවරණය සඳහා තියෙන අයිතියක් ව්‍යවස්ථාවෙන් ඔබ වගන්ති කියන්න ඕනේ. ඒකත් පාවා දෙනවා. හමුදාපතිවරයා ඊට අමතරව කිව්වා මේක කළොත් මේ රටේ නවත කැරල්ලක් ඇති වෙයි කියලා. ඒක පිළිගත්තද? නෑ. ආපහු ඒ කිව්වා. ආපහු වෙවුවා මේගොල්ලන්ගේ මේක කරන්න ඕනේ මේකට මීට වැඩි වෙනස් උත්තරයක් දීපල්ලා කියලා. කවුද මේ කරන්නේ? මේක කොළොත් මොකද්ද බලන්න අපේ රටට උද්ගතවන තත්ත්වේ. ඔබට මතක ඇති දෙවන ලෝක යුද්ධයේදී ජපන්ු මෙහෙ ඇවිල්ලා දැම්ම බෝම්බ දැම්මේ මේ හිටිය මොන බ්‍රිටිෂ් ෆෝසස් හිටියා. අපි දේ මේ කොහටද මේගොල්ලෝ තල්ලු කරන්නේ? ඒකින්ද මේක ඔබේ ඇති ක්‍රියාත්මක කරමින් මම අග්‍රාමාත්‍යවරයාට ලිව්වා සති දෙකක් දීලා වහාම මේකට උත්තර දීපන්. මොකද්ද උඹලා අස්සම් කරපු ගිවිසුම? වහාම මේක පිටපතක් කියවපන් කියලා. දැන් ඒ සති දෙක ගත වෙන ඉස්සෙල්ලා ඔහු එව්ව පිළිතුරක්. ඔහු දැන් කියනවා මේක සම්බන්ධ වගකීම තියෙන විදේශ අමාත්‍යාංශයට ගිහලා එහෙත එහාට යරලා දැන් එතන ඉඳලා දැන් මම බලනවා බලමු අපි මොකද්ද කරන්න කියලා. මේ දේ අපේ පොදු දෙයක් විදිහට දකින්න. මේක මගේ දෙයක් නෙවෙයි මේ. මේක ඔබේ ප්‍රශ්නය. මේක රටේ ප්‍රශ්නය. මේ දෙයට අපි ගමු. ඕකේ. හොඳයි. අපි මේක අපේ ප්‍රශ්නයක් විදිහට දකිමු. මේ මාතෘභූමිය හදාගන්න ඉදිරියට යන්න නම් අපි එකාමෙන්ම මේ වැඩේ කරන්න නම් මේ වැඩ වළක්වන්න නම් මොවුන් තියෙන අඩිය අපි ආපස්සට ගන්න නම් අපි පෙන්වන්න ඕනේ නෑ උඹලට මේ රටේ මේ වැඩේ. ඔක වෙන ලෝකෙ කිසිම රටක කරන්න බැරි වැඩ මේවා. ඇයි? ඒ රටවල මිනිස්සු දන්නවා තමන්ගේ ඇයිතිය. ඒ රටවල මිනිස්සු ওই විදියට ඇවිල්ලා අර හතර මං හන්දියේ කැවිලා ඉන්නකොට ඔබ ඉන්නවා එක පාට මේ පැත්තේ වාහනයක් එනවා එතන පොලිස් කාර්යයක් ඉන්නවා නම් නාත්තපන් ඔක්කොම වාහන හතර යෑනවා. එහෙම යනවද නැද්ද? ඔබ බැංකුවකට ගියොත් යම තැනකට මේගොල්ලෝ කෙලීම් එනවා එතනටම ඇවිල්ලා වැඩේ කරගන්න ඔබ කුටු කුටු ගාල ළඟ ඉන්න එක යන බලන්නකො අනේ මේ මෙන්න. එක්කෙනෙක් ඔක්කේන පලයන් පල්ලයට කියලා කියනවා. අපි කියනවා. එහෙම නැහැ අපි ඒක තමයි කියන්නේ. මේකේ තියෙන අතිංසය භයානකම වැඩේ තමයි මේ යන ක්‍රමයේ. අපේ පොදුවේ සමත් ජනතාවගේ කොඳුනාලටි ඒක ඇත්ත. කොඳුනාලටි කඩලා තියෙන මොකද දන්නවද? එහෙම කළාම තමයි දැන් ඔබ දකින්න ඇති අර ඒක අමාත්‍යවරයෙක් මුදල් අමාත්‍යාංශයෙන් නිරපලහරනකොට අමාත්‍යාංශයේ කාර්ය මණ්ඩලය ඇවිල්ලා මෙහෙම හැන්දර කමන්නේ දන ගහලා වඳිනවා. අඳ ගන්නවා අරයා ඔළුව අත ගන්නවා. මුළු ස්ටාෆ් එකටම ඔහොම කළා. ඒක වෙන්න හේතුව පොඩ්ඩක් හිතන්න. අපේ කොඳුනාටිය කඩන්න පුළුවන් අපේ රටේ මහජනතාව එහෙම කරලා තියෙන්නේ අපිව මේ විදිහට බය ආදු නියට නිවාලු ජාතියක් හැටියට පත් කරලා තියෙන අපිට නැගිටින්න බැරි කරලා තියෙන දෙපයින් අපිට සිද්ධ කරලා තියෙනවා මේ හොරු තක්කඩි පස්සේ යන්න මාරු වීමක් උසස් වීමක් පත් වීමක් වෙන වැඩක් මොකක් හරි කරගන්න මේගොල්ලෝ පස්සේ යන තරම මේ රට පත් කරලා දෙනවා.
එක තමයි මේ ගෙනාවේ මේ ක්‍රමවේදය ඔබට කියන්න ඕන මින් ඉදිරියට ශ්‍රී ලංකාවේ මන්ත්‍රීවරයෙකුට ඔය කිසිම දෙයකට හයිති ගන්න බෑ මන්ත්‍රීවරයෙකුට කියන්න පුළුවන් පාර්ලිමේන්තුවට ඇවිල්ලා මොනවද ඔය 60 දෙනාට කරන්න පුළුවන් 50 කටුම් පතක් ගෙනාපම මේක රටේ ඔබ සම්මත කරන උත්තරීතර නීතියට එකඟවද ඒකට අනුකූලද අනනුකූලද ඔබේ පරමාධිකාරී බලයට මේකට ගැටීමක් තියෙනවද මේක රටේ ආර්ථික අභිවෘද්ධිය යෝග්‍යද අන්නේ වැඩේ විතරයි මන්ත්‍රීවරයෙකුගේ ජොබ් එක දෙපාර්තමේන්තුවකට ටෙලිෆෝන් කෝල් එකක් දීම ප්‍රමාණවත් උගේ දුරේ නිරපහාරේම මේක තමයි අපි කරන්න ඕන දේ මෙන්න මේකට අපි රට ගේමු ඒක තමයි මේ කිව්වේ මේකේ සත්ත පහක පුද්ගලික ප්‍රයෝජනයකට නෙමෙයි මේ වැඩේ මේ ඇසයින්මන්ට් එක බාරගත්තේ සත්ත පහක මම ඔක අබහලා ඇති අනන්තව ඔහුට ඇති සත්ත පහක ප්‍රයෝජනයකට නෙමෙයි මේක කවුරු හරි කරන්න ඕනේ මේ අභියෝගේ කවුරු හරි එන්න ඕනේ ඉස්සරහට ඒක ඒක වැඩේ කරන් ගස්ස පස්සේ ඔය ඔක්කොම දාලා දුවනවා. ඔබද දාලා දුවනවා. මම ඒක කිව්වේ මේක සුනාමියක් විදිහට ගෙනල්ලා මේ රට හරියට ගේමු කියන එක. එතෙන්ට ගේමු. හරිද? ඒකට ඒ වගකීම අරගෙන ඒ රට එතෙන්ට ගෙනීම සඳහා ඔබට එන්නේ ඒ එතෙන්ට ගෙනියන්නේ ඒ ඔබව කැඳවාගෙන යන්න තමයි ආවේ මේක මෙතෙක් කල්. ඔබේ රට ගැලුවේ කොහටද? මේ නදිය ගැලුවේ මහා කාන්තාරයකට ගලලා හිඳී ගියා. ඔබ ඔයක සම්මත කළොත් ඒක ආපව හරවල එන ශේම භූමියකට. ඒක එතන අනිවාර්යෙන් වෙනවා. අනිවාර්යෙන් වෙනවා. මොකද පොදු සම්පත් මං කොල්ල කෑම එදා මං ජපාන් ඉඳලා එනකොට යක්නාෆ්ට් එකේ දයාලංකාව යක්නාෆ්ට් එකේ මං යව ස්ටාෆ් එක මට කියනවා මට අපිට ඇවිල්ලා විශේෂයෙන් කතා කරන්න මොකද පෑ නාමයක් එනවා යක්නාෆ්ට් එක උඩ. මේ දේ දකින්න රාජ්‍ය ආයතනවල සමහර ඒවා 20 බිලියන් 30 බිලියන් ඇයි මෙතන මේ අපාඩු දුවන ඇත්තටම ඒ ආයතන අවුරුද්දෙන් දෙකෙන් පාඩුව බිඳුවට ගෙනල්ලා මෙහෙමද දැයන්නේ අවුරුද්දෙන් දෙකෙන් මෙතනට ගේන්න පුළුවන් ප්‍රොෆිට් එකක් නැතුව ලොස් එකක් නැතුව බ්‍රේක් ඊවන් එකකට ගේන්න පුළුවන් අවුරුද්දෙන් දෙකෙන් ඒගොල්ලෝ කියනවා හැබැයි තක්කඩින්ගේ මග මග මේ මැදිහත්ව සම්පූර්ණයෙන්ම අයින් කරන්න ඕන. ශ්‍රී ලංකා රේගුව ආදායම් බදු දෙපාර්තමේන්තුව සුරාබදු දෙපාර්තමේන්තුව මේ තක්කඩින්ගේ සම්පූර්ණයෙන්ම ඉවත් කළොත් රාජ්‍ය ආදායම එකට එකක් වැඩි කරන්න පුළුවන්. ඒක වගකීමකින් කියන්නේ. හරිද? එතකොට අපේ දරුවොත් හරිද? ඔබත් ඔය දැන් දැන් මොනවද කරන්න ගෙදර ගියා වැඩ ඇරලා ආවා දාගත්තා අර මොනවා හරි මලජරාව බලාගෙන ඉන්දියන් ටෙලිවිෂන් මොන කුණු ගොඩක් බලාගෙන ඊට පස්සේ ඇයි ප්‍රශ්න ඔළුවේ තරම වයිෆාන අර ප්‍රශ්නේ මේ ප්‍රශ්නේ ඕවට ආවන් දෙනද මොනවා හරි අර දැන් අර ලැක්ටෝ කැලමයින් වගේ මිලිලීටර් 100ටත් ගන්න පුළුවන් එහෙම නේද දැන් බෙහෙත් එමත් දෙනවනේ දැන් බෙහෙත් බෝතලයක් ගන්න පුළුවන් ඔබට ලිකර් ෂොප් එකෙන් නැත් මිලිලීටර් 100ට 200ටත් ගන්න පුළුවන්. ඒකත් දැන් ඒගොල්ලෝ හදාගෙන තියෙනවා අපිට ගැළපෙන විදිහට. අපි ඒක ගහනවා. ගහලා මම දැකලා තියෙනවා ගඩගඩ ගාලා ගහන අයත් ඉන්නවා. ගහලා ඒක ගහලා ගෙදර එනවා. කියන දේක් අහන්නෙත් නැහැ මේක දිහා බලන ඉඳලා පහුවද නිදා ගන්නවා. ආයෙ හෙට උදේ ආයෙ මේකත් අරගෙන බත් පැකට් එකක් කන වැට යනවා. ඔච්චරයි අපි අපිව එතෙන්ට තල්ලු කරලා තියෙන්නේ. හරිද? මේක ගෙනාවොත් මේක වැදගත්ම දේ මේකයි මේක හොඳට ප්‍රඥාවෙන් දකින්න මේ ගේ වැඩපිළිවෙල මොකටද ගෙනාවේ මේක අගමුණ සම්පූර්ණ වෙනස් කරන්න ඕන ඒකට දැඩි තීරණ ගන්න පුළුවන් කෙනෙක් වෙන්න ඕන ඒකට 100%ක්ම අර මං කියන්නේ වචනයක් නීති ආධිපත්‍ය ගරු කරන කෙනෙක් වෙන්න ඕන අන්න එතකොට ඔය ජන වර්ග ප්‍රශ්න ලංකාවේ බිඳුවට බයි එක දයක් එක නීතියක් එක රටක් ඔබ දකින්නවද එක නීතියක් කියවම ඔබ දකින්නවද දැන් අර යාපනයේ අරුන් ඔහු කරපු ප්‍රකාශය දැක්කද ඔහු කිව්වා මේ ප්‍රකාශයට 100%ක් එංගලා අපි ඔය කියන විග්නේශරන් ඔය කියන සම්බන්ධන් ඔය කියන කවුද තවත් එක්කෙනෙක් කියනවා සුමාන්තිරන් අපි ප්‍රතික්ෂේප කරනවා හැමමම ඔහු අපි ඉන්නේ එක රටක් එක දෑ එක නීති අපිට ඕනි මෙච්චරයි මම ජාපනයේ ගියාම මට කිව්වා මොනවද ඉල්ලුවේ වොකේෂනල් ට්‍රේනින් ඉන්ස්ටිටියුට් එකක් ඉල්ලුවා ඇග්‍රිකල්චර් රිසර්ච් ඇන්ඩ් ට්‍රේනින් ඉන්ස්ටිටියුට් එකක් ඉල්ලුවා හරි يعني මේ කෘෂිකර්ම පරිරේචන ආයතනයක් සහ තම තමන් කරන වෘත්තීය පුහුණු කිරීමේ ආයතනයක් දැන් ඒක තීරණය කළා 10 බිලියන්
10 බිලියන් කියන්නේ බිලියන මිලියන 1000ක් එක බිලියනයක් බිලියන 10ක් තමයි ඊළඟට දී දැන් කලට හැබැයි මේක කරන එක ඉතා සිම්පල් සරල වැඩ මං කොලේ නැත්තුවා පලාත් 9 මෙහෙම දෙයක් කරන්නත් පලාත් 9 මේ විදිහටම අර බලන්න හම්බන්තොට ගහලා තියෙන හොස්පිටල් එකක් බලන්න මහින්ද රාජපක්ෂ ඉන්න කාලේ ගැහුවේ බිලියන 8යි බලන්න මේ මිනිතුන්ගේ තියෙන ජඩකම අදටත් ඒක විවෘත කරලේ නැහැ අදටත් ඒක බලනකොට දැන් වැක්කිරනවා මෙව වැක්කින මොනවද එළිය ඉඳන් පේනකොට ඔබට මලකඩ වැක්කිරනවා බිල්ඩින් එකේ දෙයියනේ මේ මොනවද මේ රටේ වෙන්නේ අල් මේ ඔබව ගණන් ගන්න තියෙන හැටි බලන්න මේකේ සහතික කරනවා ඔබට 10 බිලියන් ගානේ වගේ හොස්පිටල් 9ක් පළාත් 9ට හරි අපි මේ කරන වැඩේ වැඩක් නැහැ ඔබේ දරුවගේ දරුවට පළපොළොවේ දෙන වැඩක් නෙවෙයි මේ කරන්නේ. පවුදු පහක් ඇතුළත මේ ක්‍රමවේදයේ සම්පූර්ණයෙන්ම අගමුල වෙනස් කරන වැඩපිළිවෙලක්. දැන් මම ඔබට ආතාව දෙන ඕන දෙයක් අහන්න. මම දැක්ක ඊ කියන කතා. මේක ගේන්නේ දැන් ඉන්න මේ පාර්ලිමේන්තුවේ ඉන්න ඇමතිවරු මේ කියන්නේ. මේ නාගානන්දට ලෝකෙ පුරා ඔක්කොම එන්ජිඕ කාර්යයෙන් සල්ලි එන්නේ කියලා. හරි. මේම කතාවක් යනවා දැන්. ඔහුට මිලියන් බිලියන් ගණන් වලින් ලෝකෙ පුරා මුදල් ලැබෙනවා. ලංකා නාගානන්දට හැබැයි අවුරුදු 30-40 ලංකාවෙන් පිට ඉන්න අය ඉන්නවා. ඔවුන් කියනවා අපි ලංකාවට මේ පාර ඡන්දෙට එනවා කියලා. ඔවුන් දෙගෙනවා හද ඔය ෆින්ලන් I think it's Scandinavian countries, Norway, Sweden, Canada, USA, Britain, Germany, France, Switzerland, Italy, Korea, Japan, Australia, New Zealand. මේ ඔක්කොම දැන් හරි අවදියෙන් පෙන්වන මේකට අපි මේකට උනන්දුයි. අපිට පේනවා දැන් මේ රට හරි මාතකට යන්නේ කියලා. මම ඔබට පෙන්වන්න. මේක අතින් අත යවන්න. මම ඒ තරම් විවෘතයි. මේක අතින් අත යවන්න බලන්න කොහොමද මේ කට්ටිය මේ කට්ටිය මොන තරම් මේ වැඩ පිළිවෙලට කොච්චර උනන්දුවක් දානවද මට එන්නේක ඕන ඒ කට්ටියගෙන් නෙවෙයි මට ඕනේ මගේ රටේ පුරවැසියන්ගෙන් හරිද මේකේ බලන්න මෙහෙම නිකන් මේක පෙන්වන්න ඕක ප්ලීස් මේක දෙන්න ප්ලීස් හරි මේක බලන්න දවස පුරා කොච්චර ලෝකෙ පුරා මේ වැඩසටහන මේක ගෙනියන්න just let them have a look හරි මේක කොච්චර උනන්දු වෙනවද කියලා බලන්න මේ රටේ හරිද මේ රටේ පුරවැසියෝ ලෝකෙ පුරා ඉන්න අය මේකට ලොකු උනන්දුවක් දක්වනවා අපි හරිද අපි මේකට ඔබට සම්පූර්ණ සහයෝගය දෙනවා මේක මොන ක්‍රමයකින් හරි මේ රට උදා ගන්න කියලා හරිද මේ රට මොන ක්‍රමයකින් හරි උදා ගන්න අපි මේ සමග එකාමෙන් අත්වැල් බැඳ ගන්නවා ඔබට ඒකට ඒ ශක්තිය ධෛර්යය දෙනවා මට ඕනේ ඒක ඒ කට්ටියගෙන් නෙවෙයි ඒ කට්ටියගෙන් මම ඒක අගය කරනවා මට ඕනේ ඔබ මේ රටේ සියලු දෙනාම ඒකටත් වැඩිය ඔබේ සක්‍රීය දායකත්වයක් අවශ්‍ය කරන මේ වෙලාවේදී ඇති දැන් මේ ඇති මේ මෝඩ වැඩේට අපි මෙතෙක් කල් හිට මට ඕක තමයි මේක පොඩක් බලන්න ඕනේ ඒක බලන්න මට දෙන්න හරිද මට මේ ඕක තමයි මගේ මේ ස්ක්‍රිප්ට් එක තියෙන්නේ හරි මම මේ කියන්නේ ඒකෙදි හරිද මේක අපි මේ අභියෝගය ගමු හරිද මේ අභියෝගය අපි බය නැතුව ගමු මොකද මේකේ ඔය තියෙන බලන්න මේක කොච්චර සුන්දර දෙයක්ද කියලා බලන්න එක ලේබිනක තොල්ල නැතු මේ කරන වැඩේ කොච්චර සුන්දරයිද කියලා බලන්න රට හරිතනකට ගේන වැඩ පිළිවිලා අවුරුදු 71 30 කවුරුත් ඔබට ඔහොම දෙයක් ඉදිරිපත් කළා ඒක තමයි මේ රොකට් සයන්ස් එක නෙමෙයි මේ ඉදිරිපත් කරන්නේ මේක කරන්න මම ඒකයි කිව්වේ මම මේක ගේනවා නිර්භය මම ඔබට කියනවා 150 ගන්න නෙමෙයි 70ක් 80ක් වෙන්න බෑ නෑයි මුස්ලිම් ජනතාව කියන දේ බලන්න දැන් එදා අර 21 වෙනිදා වෙච්ච ඉන්සිඩන්ට් එකේදී මොකද මේ හරියම මම දකින්න දේ තමයි මම ඇප්ලයි කරන මම මේ ක්‍රමවේදයට අනුගමනය කරන දේ තමයි අර ප්ලේටෝ කියපු ෆිලොසොෆි එක මොකද්ද ඒ දර්ශනය වැඩේ බාරගත් මිනිහා පාරිශුද්ධ වෙන්න ඕනේ තක්කඩිය කොරකොට වෙන්න බෑ මෙතන ඔබට එකක් කියලා හෙට ගිහිල්ලා තිරුපති තරාදිය වාඩි වෙන එකේකට මේ වැඩේ කරන්න බෑ හරිද අපේ ඔක්කොම බෞද්ධයෝ කියලා එතන කියලා වාඩි වෙන්න පුළුවන්ද මං අහන්නේ බෞද්ධයෙකුට කියලා වාඩි වෙන්න පුළුවන්ද සින්දු ජාතිකින්ට ප්‍රශ්නයක් නැහැ හරිද අන්න ඒකයි මම කිව්වේ එහෙම අයත් එක මේ වැඩේ කරන්න බෑ කොහෙත්ම ඒත් අපිට ඒකින්ද මම කියන්නේ මේ රට කාට වුණත් අපි දැන් මේක අපි ප්‍රඥාවෙන් තේරුම් ගමු
දැන් වැඩේ අපිට පැහැදිලි. දැන් අපට පේනවා යම් එළියක් පේනවා මේ රට මුදා ගැනීම සඳහා කිසිදු ලාභයක් වාසියක් අපේක්ෂාවෙන් නැතුව මේකට ගේන පිළිවෙලක් ඉන්න මොහු වටා ඉන්නවා 24 දෙනෙකුගේ කණ්ඩායම. ඔවුන් මට එළියට දාන්න බෑ. හැබැයි මම දානවා. හරි මම නිශ්චිත වෙලාවෙදී ඔබට දානවා. මොකද ඒ තරම් අවධානමක් තියෙන්නේ. මොකද මේ කට්ටියම බොහොම ඌමනාවෙන් බලන් ඉන්නවා මොකද්ද මේ වෙන්නේ ඇතර කවුද මේ දැම්මොත් එම මොනවා කරයිද කියලා යන්න බෑ. හරිද? මේක ඉස්සරහදී ඔබ ඔක්කොම දකි. මම ඔබට කිව්ව කණ්ඩායම් තුනක් ඉන්නවා. කවුද ජජස්ලා වෙන්නේ කියලා කවුද එකත් මම කිව්ව ඔබට එළියට දානවා කියලා. ව්‍යවස්ථාදායක සභාව කවුද කියලා කියවුවා. මොහුගින්න උපදේශක සභාවත් ඔබට දානවා. මේ කවුරුවත් හොරෙන් තක්කඩි කමට තිරේ පිටපස්සේ වෙන දේවල් ඔක්කොම ඔබ දැකලා කරන්න. ඒකින්ද මම නැවත ඔබට කියන්නේ මේකෙදි මේ වැඩේට ඔබේ සක්‍රීය දායකත්වය ලබා දෙන්න එක දයක් එක රටක් එක නීතියක් ඇතතේ මේ මෝබිම අපි ඉදිරියට ගෙනියා කියන මේ සංකල්පය පිළි අරගෙන මේ වසර 71 30 තිබිච්ච මේ මහා විනාශයෙන් අපි මේ අපේ රට කෙසේ හෝ මුදා ගන්නවා. ඒ සඳහා අපි ඔය කොළ පාට නිල් පාට රතු පාට සම්බන්ධන අර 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 මොනවද කියනවනේ මොනවද උරුමේ උරුම කතා පක්ෂත් තියෙනවනේ ඔයගේ නොයෙකුත් තියෙන ඔය ඔක්කොම අල්ල විශ් කරන්න ඔක්කොම නිර්මල දාමු. මට මේකට තියෙන ලොකු සහයෝගයක් තියෙනවා මැතිවරණ කොමසාරිස්වරයා හා ඔහුගේ ඉන්න කොමිෂනගේ ඉන්න 3 දෙනාගෙන්ම. ඔවුන්ටත් මේ සිහිනේ තියෙනවා මේක කවුරු හරි කරන්න ඕන කියලා. හරිද? ඒ ගැන ඔබ විශ්වාසය තියන්න ඔබ කෙරෙහි ඉතුරු ටික මම බාර ගන්න. හරිද? ඒක මම බාර ගන්න ඔබ වෙනුවෙන්. මේක මේ ඒක මහා අභීත කටයුත්තක්. දැඩි මේකක් තියෙන්න ඕනේ මේ වැඩේ. ලොකු විශාල විනයක් තියෙන්න ඕනේ. ඒක ඔබට සහතික වෙනවා. කිසිසේත්ම ලීකුවන්නේ නෙමෙයි. It is 10 times හරි ඊට 10 ගුණයක් දරුණු වෙන්න පුළුවන් වැරද්දට. හරි වැරද්දට ඒක දේ කරලා අපි මේ තැනට මේ මාතෘභූමිය කොහේ හෙව් ගෙනියමු. ගෙනහිල්ලා අපේ දරුවන්ට ඔය අපේ රට හැරලා ගිය අයට දැන් ඔබ දකින්නවනේ. මම දකින්නම එක දෙයක් කියනවා. දැන් එංගලන්තෙම අර ස්කොට්ලන්ඩ් පැත්තට ගියාම එංගලන්තේ උතුරට ගියාම අපේ අය ගිහිල්ලා විඳින දුක් දැක්කම මට හරි කනගාටු වෙනවා. පට්ට සීතලේ ගෙදර දොර ඇරෙම ෆ්‍රිජ් එක වගේ. ඒත් වැඩිපුර කීයක් ඉතුරු කරගන්න ආයෙත් හීටින් නොදා ඉන්නවා. රස්නේ දාගන්න ඕනේ නේ රටවල ගෑස්. ඒක නොදා ගන්න නැතුව හීතලේ ජීවත් වෙලා තමයි කීයක් හරි මේ මෙහෙ යවන්නේ. දෙයනේ මෙච්චර සුන්දර රටක් තියාගෙන මේකේ ඔක්කොම තියෙනවා. හරි ඔබ කරේ ඔබ විශ්වාසය තියන්න. හරි ඔබ කරේ ආපහු ඔබේ දැන් හිතේ තියෙන ලොකු ඔබ හඳා වැළපෙනවා කොහොමද මේක අපි මුදා ගන්න මේ දේ කියලා. මේක කරන්න පුළුවන් දෙයක්. මේ විශ්වාසය ඔබ ඇති කරගෙන මේ තියෙන ප්‍රධාන දේශපාලන ප්‍රවාහයෙන් සම්පූර්ණයෙන්ම අයින් වෙන්න. සම්පූර්ණයෙන්ම අයින් වුණාම වසර 5ක් තුල ඒක තමයි ඔහුත් කිව්වේ. විකනගාධිපතිවරයා කිව්වේ. වසර 5ක් තුල මේ රට ඔබ ඔබේ ඔය සැබෑ සිහි ඔබ හිතන සිහිනේ සැබෑ වෙන රටක් වෙනවා. මොකද මේ රටේ මංකොල්ලේ බිඳුවයි. හරිද? මංකොල්ලේ බිඳුව වුණාම මේක ඉතාව වේගෙම මේ ක්‍රමවේදයට ඇදෙනවා. ඔබත් ඇතුළට පුරුදු වෙයි කොහොමද රටේ නීතියට ගරු කරන්න. සදාචාරයට ගරු කරන්න. සભ્યත් ඇතුළේ ජීවත් වෙන. හැදියාවක් ඇතුළේ හැදෙන අපි ඔක්කොම පුරුදු වෙයි. ඒකයි අපේ සිහිනේ වී යුත්තේ. අපි එක එක රටවල් වලට ගිහිල්ලා එම නෙමෙයි. අපේ බිරිඳ පිට රටේ අවල ස්වාමි පුරුෂයා මෙහෙ කරන ජරා වැඩ නෙමෙයි. ඕ ඔක්කොම ආපහු ගෙනල්ලා රටෙන් ගිය අය ගෙනල්ලා මේ රට ඉදිරියට ගෙනියන මේ වැඩපිළිවෙල ගැනීම සඳහා මම ඔබ සියලු දෙනාගේම සක්‍රීය දායකත්වය අපේක්ෂා කරමින් මම මෙතනින් නවත්වනවා. නියාලේ